මම හත්වෙනිවතාව අභියෝග කරන්නේ නැහැ කියලා. ඒ නිසා කරුණාකරලා අද ඉන්න මාධ්‍ය ආයතන මේක පෙන්වන්න. මේ ජනතා මිතුරන් මේක දකින්නේ නැහැ. මේ ආර්ථික කවුන්සිලත් එක්ක සමගි ජන බලවේගයේ ආර්ථික කමිටුව විවාද කරන්න අභියෝග කරනකොට ඒගොල්ලෝ හැංගෙනවා. ජනතාවට චූන් වෙන්න කතා කරන්න පුළුවන්. හැබැයි විවාද කරන්න බෑ. එන්න විවාදයකට ඕනම රූපවාහිනී නාලිකාවක මම දැක ITN එකත් මේක පෝර්ට්ෆෝලියෝ වල ප්‍රකාශයටපත් කරනවා. අපේ යෝජනාව තියෙන්නේ නලින් බණ්ඩාර මන්ත්‍රීවරයාටත් හර්ෂ සිල්ලටත් අනිත් හැමෝටම වාදය ලෑස්ති කරන්න, තන වෙන් කරගමු, දිනේ වෙන් කරගමු, නාලිකාවෙන් කරගමු. ඒ සඳහා හොඳම සජිත් ප්‍රේමදාස සහ අනුරේ චානායක අතරෙම ඒක සිද්ධ වෙනවා නම්, ඉතින් අපි යෝජනා කරනවා ඒකට. ඒකට සජිත් ප්‍රේමදාස මහත්තයා අකමැති නම් බැරි නම් අපට කියන්න. ඔව් මමත් පිළිගන්නවා රටේ ප්‍රශ්න පිළිබඳව වාද විවාද කරන්නට. ආර්ථික ශාස්ත්‍රය හෝ වේවා, සමාජීය ශාස්ත්‍රය හෝ වේවා, දේශපාලන ශාස්ත්‍රය හෝ වේවා, ජාත්‍යන්තර ශාස්ත්‍රය හෝ වේවා, ඕනම මාතෘකාවක් පිළිබඳව වාද විවාද කරන්නට මම සූදානම්. සජිත් ප්‍රේමදාස මහතාත් අනු කුමාර දිසානායක මහතාත් එවැනි විවාදයකට පැමිණෙන්නේ නම් ඕනෑම බ්‍රහස්පතින්දා දිනක තුලාව සංවාදය ඒ සඳහා අපට වෙන් කළ හැකි. එය ස්වාති රූපවාහිනියේ මැදිරියක හෝ නැතහොත් ඔවුන් යෝජනා කරන ඕනෑම තැනකදී පැවැත්වීමට අප සූදානම්. ස්වාති රූපවාහිනියට තුලාව සංවාදය හැටියට අපි සූදානම් ඒ පහසුකම සලසන්න. ඔවුන් නියම කරගන්නා දිනයකදී අපි සූදානම් විශේෂ තුලාව සංවාදයක් කරන්න මේ සම්බන්ධයෙන් රටේ ආර්ථිකය පිළිබඳව සියලු පාර්ශ්වයන් එක තැනකට ගෙනත්. මේ දැන් ඉදිරි මැතිවරණයක් එනවා. ඒ සඳහා ජනතාවට යම්කිසි කවුද හරි වැරදි කියන එක තේරුම් ගන්න ඔබතුමාලා මේකට මැදිහත් වෙන්න ඒ සඳහා ITN නාලිකාව අවස්ථාව ලබා දීලා තියෙනවා, පහසුකම් ලබා දීලා තියෙනවා. කියන්නේ ඕක ඇවිල්ලා ප්‍රජාතන්ත්‍රවාදයේ තියෙන හොඳ ගුණාත්මක ලක්ෂණයක්නේ. ඔය සාකච්ඡා කියන එක හොඳයි. හැබැයි සුවඳ රූපවාහිනිය තමයි මම හිතන්නේ හොඳම වේදිකාව මේ දෙන්නට. සුවඳ රූපවාහිනිය කියන්නේ රටටම පේන නාලිකාවක්. ඉතින් අපි කියන්නේ එතෙන්ට ගිහිල්ලා අභියෝගේ බාර අරගෙන ඒ සාකච්ඡාවට සහභාගී වෙන්න කියලා කියන්නේ ජනතාව වෙනුවෙන්.